Everyone, welcome back to my YouTube channel. මේ මං වොයිස් කරන පළවෙනි වීඩියෝ එක. ඒ හින්දා අඩුපාඩු ඇති. අපි මේ යන්න හදන්නේ ෆීජිවල තියෙන අවුරුදු උත්සවයට. මේ ෆීජිවල සුවා අපි යන අතරමඟදී තියෙන්නේ ලස්සනම තැනක් මයිල් බේ. ඉස්සර මම සතියකට සැරයක් මෙතනට අනිවාර්යෙන්ම එනවා. දැන් නම් එන්න වෙන්නේ නෑ දුර හින්දා. හැබැයි මෙතන හරිම ලස්සන තැනක්. එක එක දවසට එක එක විදිහ තියෙන්නේ. අපි ඉතින් ලස්සන ෆොටෝස් ගත්තා. අපි රෑ කෑම ගන්න මයිකයි රෙස්ටුරන්ට් එකට ආවා. හරිම ලස්සන තැනක්. ඒ වගේම බිත්ති පුරාම තියෙන්නේ ෆීජි අයිලන්ඩ් ඉතිහාසය වගේම මේ අයිලන්ඩ් එකේ කරපු ෆිල්ම්ස් වල විස්තර තමයි. අපි අවුරුදු උත්සවයට යද්දි ටිකක් පරක්කු වෙලා. ඉතින් අපි යද්දි සිඟිති අවුරුදු කුමරා තමයි තෝරන්න තිබ්බේ. ඊට පස්සේ සිඟිති අවුරුදු කුමරී, අවුරුදු කුමරා, අවුරුදු කුමරි තෝරගෙන තෑගි දුන්නා. අද අර සින්දු දාන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා කොපිරයිට්ස් වදින හින්දා. ඇත්තටම හරිම සතුටින් හැමෝම හිටියා. මොකද ෆීජි වල ජීවත් වෙන ලංකාවේ හැමෝම එකතු වෙන්නේ මේ දවසේ තමයි. ගොඩක් වෙලාවට. ඉතින් පරණ යාළුවෝ හම්බෙන්නේ, අලුත් යාළුවෝ අඳුරගන්නේ, මැසේජ් කෝල් වලින් කතා කර කර ඉඳලා මට අවුරුද්දකට පස්සේ හම්බුණ යාළුවොත් මෙතන හිටියා. මේ තියෙන්නේ අවුරුදු කැවිලි මේසය. ඇත්තටම ගොඩාක් කැවිලි වර්ග තිබ්බ වගේම ඒවා ගොඩක් රසයි. කෑම මේසෙන් පස්සේ තරඟ ආයෙමත් පටන් ගත්තා. කණා මුට්ටි බිඳීම, හැන්ද මත දෙහි ගෙඩිය තබාගෙන යාම, බීම බටයෙන් බීම බීම, අලියට ඇස තැබීම වගේ තරඟ තිබුණා. පුතේ චුට්ටක් පස්සට යන්න ඔයගොල්ලෝ පස්සට යන්න. හරි, පුළුවන් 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 පුළුවන්. ඉස්සෙල්ලාම පැත්තෙන් ගන්න එකත්. 3. හලන්න බෑ, හලන්න බෑ. ඇල්ලුවොත් ඉවරයි. ඇල්ලුව කට්ටිය ඩිස්කොලිෆයි. ඇල්ලුව කට්ටිය හිමීට බොන්න අරන් ගිහිල්ලා. ජජස්ලා හලපු නැති කට්ටිය ඉන්නවද මෙතන? ඕකේ, දෙන්නෙක් යනවා, තුන් දෙනෙක් යනවා. අපි මේ තරඟ වලින් පස්සේ ආයෙමත් ගෙදර එන්න තමයි හදන්නේ. මොකද ගොඩක් දුර යන්න තියෙන හින්දා. මගින් එන නිසා තරඟ ගොඩක් බලන්න වෙන්නේ නෑ ඉතින්. ලුංගිට ප්‍රශ්නයක් වුණෙත් නෑ. යාළුවා කියපු විදිහට ඇඳපු නිසා. ඉතින් හැමෝම පරිස්සමෙන් ඉන්න. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.